හයි යාළුවනේ, සඳා ව්ලොග්ස් YouTube channel එකට ඔයාලා සෑම දෙනාම ආදරෙන් පිළිගන්නවා. එතකොට මම අද අන්බොක්ස් කරන්න ඕගොල්ලන්ට ගෙනාවේ ටෙමු එකෙන් ඔඩර්ස් දෙකක් ගෙන්න ගත්තා. ඒ දෙක තමයි අද අන්බොක්ස් කරන්නේ මම. එතකොට අපි බලමු මේ දැන් කට්ටියම කියනවනේ ටෙමු එකෙන් බඩු ගේන්න බෑ, ටැක්සස් වලට මේ ඉන්ක්ලූඩ් වෙනවා කිය ඒ වුණාට මම ගෙනාවා ටැක්සස් නැතුව. ඔන්න එහෙනම් අපි අන්බොක්ස් කරමු මේ අයිටම් දෙක මොනවද කියලා. ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ මං තව බෑග් එකක් තමයි අන්බොක්ස් කරන්න යන්නේ. මේක රුපියල් 2500ක් වගේ වෙන්නේ මං ටෙමු එකෙන් ගෙන්නුවේ. එතකොට මේක බලමු අපි කොහොමද කියලා. මෙන්න මේ වගේ බෑග් එකක් තමයි මං අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ. 2500කට තමයි ගෙනාවේ, ටැක්සස් මොකුත් නෑ. ඉතින් අපි බලමු කොහොමද කියලා. කොහොමද යාළුවනේ බෑග් එක? මේකේ මං ඔයගොල්ලන්ට පොකට්ස් කීයක් තියෙනවද කියලා කියන්න. මෙතන එක පොකට් එකක් තියෙනවා. එතකොට තව එකක් මෙතන තියෙනවා. මෙතන ෆැමිලි පාටින් ලෝගෝ එකක් තියෙනවා. මෙතන බැජ් එකක් තියෙනවා. එතකොට පොකට් දෙකයි, මෙතන මැද්ද එකක් තියෙනවා තුනයි. ඊට පස්සේ ලොකු පොකට් එක තියෙනවා. මේ ලැප්ටොප් එකක් වුණත් දාගෙන යන්න පුළුවන්. වෝටර් සීල්. එතකොට අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේවා දෙකක් තියෙනවා. මෙන්න මේ බෑග් එක මං ගෙන්නුවේ ටෙමු එකෙන් රුපියල් 2800යි. හරියටම 2800කට තමයි මේ බෑග් එක ගෙන්නුවේ. ඔයගොල්ලෝ try කරන්න මේ වගේ බෑග් එකක් ගන්න. එතකොට මේක හොඳට තියෙනවා. හයියට තියෙනවා. එතකොට කියන්න ඕනේ දැන් ඔයගොල්ලෝ හැමෝම බයයිනේ ටෙමු එකෙන් බඩු මේ ගෙන්නන්න. මම නම් බඩු ගෙන්නන්න බය නෑ. මම ගෙන්නුවා. දැන් මේ වගේම තව මේ මීට කලින් බෑග් එකකුත් ගෙන්නුවා. ඒකත් හොඳයි. මේකේ ෂිපර්ස් එහෙම ලොකුවට තියෙනවා. එතකොට දැන් මං තව එකක් අන්බොක්ස් කරන්න යන්නේ. ඒකත් අපි බලමු. මේ පොඩි මයික් එකක්, නොයිස් මයික් එකක්. එතකොට අපි බලමු මේක කොහොමද කියලා. මම ඇත්තටම ෆස්ට් ටයිම් තමයි මේ වගේ මයික් එකක් මේ ටෙමු එකෙන් රික්වෙස්ට් කරේ. මේක රුපියල් 4000 ගාණක් වුණා. නොයිස්ලස් තමයි මේක. මේ වගේ අයිටම් එකක් තමයි ඔන්න දැන් ගෙන්නුවේ. මේ දෙකම දවස් දෙකකට තමයි මේ ඩෙලිවර් වුණේ. එතකොට මේක Bluetooth mic එකක්. මේකේ ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. මේ මං බ්ලැක් කලර් එක තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. මේක iPhone වලට, හැම එකටම කනෙක්ට් කරන්න පුළුවන්. Bluetooth වලින් තමයි කනෙක්ට් කරන්න තියෙන්නේ. ඉතින් අපි මේකත් ඔන් කරලා බලමු. මේක තමයි USB port එක. මේක USB එකට ගහලා මයික් දෙක කනෙක්ට් කරන්න පුළුවන්. මයික් දෙකක් තියෙනවා. ඒ දෙක කනෙක්ට් කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ එකක් තමයි මේක ඔන්, මේක Bluetooth වලට ෆෝන් එකට හරි මේ කෑල්ල මෙන්න මේක ෆෝන් එකට කනෙක්ට් කරාම මේකට තමයි නොයිස් මයික් එක සෙට් කරන්න තියෙන්නේ. මෙතන පොඩි මයික් එකක් තියෙනවා. එතකොට මේකෙන් ඔන් වෙනවා Bluetooth. එතකොට මේක කනෙක්ට් වෙනවා. මේක අපිට මේ ඇඩැප්ටර් එක මයික් එකට යූස් දාගන්න පුළුවන්. එතකොට මේ මෙතන මේක තියෙන චාර්ජර් එකක්. මේ මයික් චාර්ජ් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. බැටරි බහිනවා. එතකොට මේකෙන් සෙට් කරලා ඉතින් අපිට ඕන දෙයකට යූස් කරන්න පුළුවන් මේක. බ්ලොග් එකක් කරන්න පුළුවන්. එතකොට මේකේ පවර් ඔන් ඔෆ් තියෙනවා බටන්ස් මේ. ඒ වගේ අයිටම් ගොඩක් තියෙනවා මේකේ ලස්සනට. අපි බලමු මේක ඔන් කරාම මොකද්ද වෙන්නේ. මේ කොළ පාට බල්බ් එකක් පත් වෙනවා ඔයගොල්ලන් පේනවනේ. ඒ වගේ තමයි මේකත්. මේකට හම්බෙනවා චාර්ජර් එකක්. මේ චාර්ජර් එක මේක චාර්ජ් කරන්න පුළුවන් USB port එක දෙපැත්තට ගහන්න තියෙන්නේ. එතකොට මේ දෙකක් හම්බෙනවා. එතකොට මේ වගේ කෑලි දෙකක් හම්බෙනවා. ඉතින් මේ එකකටවත් මට ටැක්ස් එකක් ගෙවන්න උන්නේ නෑ. ඔයගොල්ලෝ බය නැතුව.. ගෙන්නන්න තෙමු එකෙන් අයිටම්ස් ගෙන්නනකොට මේ වගේ ටැක්ස් එකක් නැති අයිටම් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් අපි බලන්න ඕනේ ඉස්සෙල්ලාම මොකද්ද අපි ටැක්ස් නැති අයිටම් මොනවද කියලා. ඒගොල්ල මෙතන HS code එකට තමයි ටැක්සස් ගන්නෙ අපේ ශ්‍රී ලංකන් මේ කස්ටම් එකෙන්. ඉතින් අපි ඒවත් බලලා රික්වෙස්ට් කරන්න ඕනේ. එතකොට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නෑ අපිට. ඉතින් මේ වගේ අයිටම් ගොඩක් මං දැන් ගෙන්නනවා. ගෙන්නපු ඒවත් තියෙනවා. තවත් අයිටම් ඕඩර් කරලත් තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි තෙමු එකෙන් අයිටම් මං ගෙන්නන්නේ. ඉතින් මේ වගේ අයිටම් දෙකක් මට එච්චර ලොකු ගාණක් ගියෙත් නෑ. ඉතින් මං ගෙන්නුවා නේ. එතකොට මේ බෑග් එකත් මං තෙමු එකෙන් ගෙන්නුවේ. ඉතින් මේ බෑග්ස් 2800යි වුණේ. මේක රුපියල් 4000 ගාණක් වුණා. මට ගාණ හරියටම මතක නෑ. මං ඔයගොල්ලන්ගේ වීඩියෝ එකේ දාන්නම්. එතකොට කස්ටම් එකේ දැන් තෙමු එකෙන් අලුත්ම ඔප්ෂන් එකක් දීලා තියෙනවා. කස්ටම් එකට අයිටම් එක ගියාට පස්සේ එතනිනුත් අපේ කුරියර් කම්පැනි එකට බාර දෙනකම්ම අප්ඩේට් වෙනවා. ට්‍රැකින් එක එතනත් අප්ඩේට් වෙනවා ගමන් තමා ඔක්කොම ඒ දැන් පෙන්නන්නේ. ඉස්සර අපිට මුල් කාලේ ටැක්ස් මේ කස්ටම් එකට ගියාට අපිට පෙන්නුවේ නෑනේ. දැන් ඒ ඔක්කොම අයිටම්ස් පෙන්නනවා කස්ටම් එකේ කොතනද තියෙන්නේ, කස්ටම් එකේ ක්ලියරන්ස් එකට ආවද, ක්ලියරන්ස් එකෙන් ඒ අයිටම් එක ගියාද කොහොමද කියලා ඔක්කොම එතන පෙන්නනවා. ඉතින් මේ වගේ වීඩියෝස් එක්ක ඔයගොල්ලෝ එන්න සඳහා ව්ලොග්ස් YouTube channel එකත් ෆලෝ කරන්න. එතකොට මං ඔයගොල්ලන්ට කියන්නේ තාම මගේ channel එක පර්ෆෝම් වෙන ගමන් මේක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ බලලා ලයික් කරලා කමෙන්ට්ස් කරන්න. ඉතින් අපිට පොඩි සපෝට් එකක් දෙන්න කියලා මං ඔක්කොගේම ආදරෙන් ඉල්ලා ඉන්නවා. ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක්.